පිළිගන්නවා ඔයගොල්ලෝ හැම දෙනාම CameraLK වත්සිව් මෙත ඉතින් අවුරුද්දක විතර පොඩි බ්‍රේක් එකකට පස්සේ තමයි අපි නාතරක් වත්සිව් ප්‍රෝග්‍රෑම් එක අරගෙන ඉන්නේ. ඉතින් කලින් වගේම අපේ මේ අවුට් සීසන් එකෙත් ඔයගොල්ලන්ට හැකියාව තියෙනවා ඡායාරූපකරණ ලෝකේ අලුතෙන්ම සිද්ධ වෙන්නේ මොනවද කියලා දැනගන්න. ඉතින් අපි බලමු අපේ මේ අවුට් සීසන් එකේ පළවෙනි එපිසෝඩ් එකේ අපිට මොනවද කතා කරන්න තියෙන්නේ කියලා. චාර්පු ගැන කතා කරම අපි දන්නවා DSLR කැමරස් තියෙනවා මිරර්ලස් කැමරස් තියෙනවා වගේම තවත් ගොඩක් පොපුලර් කැමරා ජාතියක් තමයි ඉන්ස්ටන්ට් කැමරාස් කියන්නේ. ඉතින් මේ ඉන්ස්ටන්ට් කැමරාස් ගැන කතා කරාම ලෝකේ තියෙන ගොඩක්ම ජනප්‍රිය කැමරා බ්‍රෑන්ඩ් එක තමයි FUJIFILM Instax Mini කියන සීරීස් එක. ඉතින් මේකේ අන්තිම රිලීස් වෙච්ච අවුරුද්දම කැමරා එක රිලීස් වුණේ 2020 වසරේදී FUJIFILM Instax Mini 11 එක. ඉතින් දැන් FUJIFILM Instax Mini 12 එක රිලීස් කරන්න සියලුම දේ ලෑස්ති කියලා තමයි දැන්ට නිවුස් අපේ ලැබිලා තියෙන්නේ. ඉතින් බලමු මොනවාද මේ FUJIFILM Instax Mini 12 කියන කැමරා එකේ 11 එකත් එක්ක වෙනස් වෙලා තියෙන ෆීචර්ස් කියලා. ඉතින් FUJIFILM Instax Mini 12 එක ගැන කතා කරාම මේ කැමරා එකේ Instax Mini 11 එකත් එක්ක අපි කම්පෙයාර් කරද්දී මේකේ අලුත් අප්ඩේටඩ් ඩිසයින් එකක් තියෙනවා. ඒ වගේම මේ 12 එකේ තියෙනවා ඔටෝමැටික් ෆ්ලෑෂ් කන්ට්‍රෝල් එකක්. ඒ වගේම මේකේ අලුත්ම මල්ටි ෆන්ක්ෂන් ට්විස්ට් ලෙන්ස් එකක් තියෙනවා. ඉතින් තවදුරටත් කතා කරොත් මේ Instax Mini 11 කැමරා එකත් එක්ක ගනිද්දී මේ 12 එකේ ක්ලෝස් අප් මෝඩ් එකේ ෆෝකස් රේන්ජ් එක තියෙනවා 11.8 to 19.7 inches. ඒ කියන්නේ 0.3 to 0.5 meters. වගේම තවදුරටත් කතා කරොත් මේ අලුත්ම ඉන්ස්ටන්ට් කැමරා එකේ තියෙනවා අලුත්ම මල්ටි ෆන්ක්ෂන් ට්විස්ට් ලෙන්ස් එකෙන් ඕගොල්ලන්ට ෆොටෝග්‍රැෆර්ස්ලාට හැකියාව තියෙනවා කැමරා එක ඉක්මනින්ම කැමරා එක ඔන් ඕෆ් කරන්න. ඒ වගේම මේකේ පොපියුලර් ගොඩක්ම පොපියුලර් වුණු ක්ලෝස් අප් මෝඩ් එක එනේබල් කරන්න. තවත් කතා කරොත් මේකේ යුසබිලිටි ඉම්ප්‍රූව්මන්ට්ස් ගැන කතා කරොත් මේකේ ඔටෝමැටික් ෆ්ලෑෂ් කන්ට්‍රෝල් එකෙන් ඔයගොල්ලෝගේ ඉමේජ් ක්වොලිටි එක ගොඩක්ම ඉම්ප්‍රූව් වෙනවා 11 එකට වඩා. දැන්ට සඳහන් කරන විදිහට විශේෂයෙන්ම ගොඩක්ම ඩාර්ක් එන්වයරන්මන්ට්ස් වලදී හරි බ්‍රයිට් එන්වයරන්මන්ට්ස් වලදී හරි ඔයගොල්ලෝ ඡායාරූප ගනිද්දී ඔයගොල්ලෝගේ ඉමේජ් ක්වොලිටි එක ගොඩක්ම වැඩි වෙන තමයි මේ ඔටෝමැටික් ෆ්ලෑෂ් කන්ට්‍රෝල් එක මේ Mini 12 එකට අන්තර්ගත වෙලා තියෙන්නේ. වගේම තවදුරටත් කතා කරොත් මේ Mini 12 එකේ Mini 11 එකට වඩා සාමාන්‍යයෙන් තවදුරටත් weight එකෙන් ගොඩක් අඩුයි කියලා සඳහන් වෙනවා. ඒ වගේම Mini 11 එකේ තිබුණු shape එකට වඩා මේ Mini 12 එක වෙද්දී තවදුරටත් ගොඩක්ම rectangular feature එකකින් මේ Mini 12 instant camera එක release වෙයි කියලා තවදුරටත් සඳහන් වෙනවා. ඒ වගේම දන්නවා මේ Instax Mini camera series එකේ ගොඩක්ම මේ පොපියුලර් දෙයක් තමයි මේක මේ එක කලර්ස් වලින් මේ කැමරා එක රිලීස් වෙන්නේ. ඉතින් මේ Mini 12 එකේ දැන්ට සඳහන් වෙන විදිහට කැමරා එකේ කලර්ස් රිලීස් වෙන්න තියෙන්නේ blossom pink, mint green, clay white, lilac purple සහ pastel blue කියන මෙන්න මේ කලර්ස් පහෙන් තමයි දැන්ට Instax Mini 12 එක රිලීස් වෙන්න තියෙන්නේ. ඒ වගේම කලින් කැමරාස් වගේම මේක ඔයගොල්ලන්ට පවර් කරන්න double A battery Sony. ඒ වගේම Instax Mini 11 එකේ වගේම ඔයගොල්ලෝ මේකේ Instax Mini films use කරලා තමයි මේකේ ෆොටෝස් ගන්න ඕනේ. ඉතින් අර Instax අපි දැක්කුවා Mini 12 එකේ භාවිත කරන්න ඕනේ double A batteries කියලා. ඉතින් මේකෙන් ඔයගොල්ලන්ට හැකියාව තියෙනවා approximately 100 approximately ඔයගොල්ලන්ට ගන්න හැකියාව තියෙනවා exposures 100ක්. ඒ කියන්නේ Instax Mini film packs 10ක ෆොටෝස් මේ AA battery pair එකකින්. ඉතින් මේ Instax Mini 12 කැමරා එක රිලීස් වෙලා ලංකාවට ආපු ගමන් දන්නවා CameraLK එකෙන් ඔයගොල්ලන්ට මෙල් දී ගන්න පුළුවන්. ඉතින් අපේ showrooms වලට මේ product එක ආවට පස්සේ ඔයගොල්ලන්ට මේ කැමරා එක ගැන in detail review එකක් ගන්න අපි බලාපොරොත්තු වෙනවා. ඉතින් ඒකට අපේ CameraLK YouTube channel එක දැම්ම subscribe කරලා තියාගන්න. Nikon ආයතනයේ පැත්තෙන් එන අලුත්ම නිවුස් එකක්. ඒක තමයි මේ Nikon ආයතනය අපි දන්නවා දැන් මේ mirrorless cameras කියන scene එකට ගොඩක්ම seriously enter වෙලා ඉන්න company එකක් තමයි Nikon කියන්නේ. ඉතින් Sony ආයතනය ඒගොල්ලොන්ගේ Sony A7 R5 කියන අලුත්ම mirrorless camera එක release කරා පහුගිය දිනවලදී. ඉතින් මේකේ launching event එක ලංකාවේ පැවැත්වුවෙත් CameraLK ආයතනයෙන්. ඉතින් මෙන්න මේ A7 R5 කියන Sony ආයතනයේ කැමරා එකේ කම්පැරේටිව් විදිහට Nikon ආයතනයෙන් Z8 කියන කැමරා එක මේ මාර්තු මාසේ රිලීස් වෙනවා කියලා දැන්ට සඳහන් වෙනවා. ඉතින් මේ Z8 කැමරා එකෙන් A7 R5 එකට මොන වගේ ෆයිට් එකක් දෙන්න Nikon ආයතනය බලාපොරොත්තු වෙන්නේ කියලා අපි වැඩි දුර විස්තර ටිකක් දැන් බලමු.
මේ Nikon Z8 කියන කැමරා එකේ rumors මුලින් වෙන්න පටන් ගත්තේ 2019 වගේ වසර ඉඳන් ඒ කියන්නේ අවුරුදු 3-4 වගේ කාලෙ නම් මේ Z8 කියන කැමරා එකේ rumors එන්න පටන් ගන්න තියෙන. ඉතින් අපි මේ කලින් වත්සිව් වැඩසටහන මේ Z8 එක ගැන ඔයගොල්ලොන්ට සරක් මේකේ rumors ගැන news එකක් අරන් ආවා. ඉතින් 2019 වසරේ Sony A7R4 කියන කැමරා එක රිලීස් වුණත් එක්ක තමයි Nikon ආයතනයෙන් මේ ඒකට කම්පියුටර් කෙනෙක් විදිහට මේ Z8 කියන කැමරා එක රිලීස් කරනවා කියලා මුලින්ම සඳහන් වුණේ. ඉතින් මේ Nikon Z8 කැමරා එක අනිකුත් බ්‍රෑන්ඩ්ස් වල තියෙන මේන් කැමරාස් එක කම්පියුටර් කෙනෙක් වෙන්න 61 මෙගාපික්සල් කැමරාවක් විදිහට රිලීස් වෙලා සඳහන් වෙනවා. ඒ වගේම තවදුරටත් ඔයගොල්ලෝ දන්නවා Canon EOS R5 කැමරා එකේ 45 මෙගාපික්සල් කැමරාවක් වුණත් ඒකේ 8K වීඩියෝ ෂූටින් ඇබිලිටි එක තිබුණා. ඉතින් ඒ නිසා Nikon Z8 කැමරා එකෙත් මේ 61 මෙගාපික්සල් කැමරා එකක් වෙන එකෙන් මේකේ 8K වීඩියෝස් ෂූට් කිරීමේ හැකියාවක් තියෙයි කියලා තවදුරටත් සඳහන් වෙනවා. ඉතින් Nikon Z8 කැමරා එක ගැන තාම පොඩි නිවුස් ප්‍රමාණයක් තමයි දැනට දෙන්න. හැබැයි ඉදිරියේදී වෙනම ඉවෙන්ට් එකකින් Nikon ආයතනයේ මේ Z8 කැමරා එකේ ඔෆිෂියල් ලොන්ච් එක අනවුන්ස් කරන්න බලාපොරොත්තු වෙන කියලා සඳහන් වෙනවා. ඉතින් ඒ විස්තරත් එක්ක අපේ වත්සිව් වලසරහනේ ඉදිරියේදී අපි තවදුරටත් ඔයගොල්ලන්ට විස්තර ගන්න බලාපොරොත්තු වෙනවා මේ Z8 කැමරා එක ගැන. ඉතින් දැන් Nikon පැත්තෙන් අපි යනවා Canon පැත්තට. ඉතින් මේ නිවුස් එක තියෙන්නේ ඉදිරියේදී රිලීස් වෙයි කියලා ගොඩ දෙනෙක් හිතාගෙන ඉන්න Canon EOS R5 Mark II කියන කැමරා එක ගැන. ඉතින් ඔයගොල්ලෝ දන්නවා දැන් Canon ආයතනයෙන් ගොඩක්ම දැන් මේ mirrorless කියන සයිඩ් එකට ගොඩක්ම ට්‍රාන්සිෂන් වෙලා ඉන්නේ අනිත් බ්‍රෑන්ඩ්ස් දෙක Sony සහ Nikon වගේම. ඉතින් මේගොල්ලෝ මේ R5 Mark II එකට කලින් කියන්නේ මේක කලින් version එක ගන්න R5 එක රිලීස් කරා. ඉතින් මේ R5 එක ගොඩක්ම ෆේමස් වුණා ගොඩක්ම මේ ෆොටෝග්‍රැෆර්ස්ලා අතර. ඉතින් බලමු මේ R5 Mark II කියන කැමරා එකේ මොන වගේ දෙයක්ද Canon ආයතනය කරන්න බලාපොරොත්තු වෙන්නේ කියලා. පහුගිය අවුරුදු 3 ගැන කතා කරාම රිලීස් වුණ කැමරාස් වලින් ගොඩක්ම ප්‍රසිද්ධ වෙච්ච කැමරාවක් තමයි Canon EOS R5 කියන්නේ. ඉතින් මේගොල්ලෝ ගොඩක්ම හොඳ ෆීචර්ස් මේ කැමරාවෙන් අරන් ආවා. high megapixel sensor එකක්, ඒ වගේම 8K raw videos shoot කරන්න පුළුවන් feature එක මේ වගේ තාම හොඳ features අරන් ඇවිල්ලා Canon ආයතනයේ පෙන්වුවා මුල් ලෝකෙට මේගොල්ලෝ මේ mirrorless කියන කැමරා සෙට් එකේ ගොඩක්ම ලොකු දෙයක් කරන්න බලාපොරොත්තු වෙනවා කියලා. හැබැයි මේ R5 එක රිලීස් වෙලා දැන් අවුරුදු 2කමාරක් විතර වෙනවා. ඉතින් මේ අවුරුදු 2කමාරක් ගියාන් පස්සේ අපි normally දන්නවා කැමරා මොඩල් එකක් ගොඩක්ම ප්‍රසිද්ධ වුණාට පස්සේ ගොඩක්ම දෙයක් තමයි මේකේ version එකක් රිලීස් වෙන එක. ඉතින් මේ R5 Mark II EOS R5 Mark II කියන version එක රිලීස් වෙන්නේ කවද්ද කියලා ගොඩ දෙනෙක් බලාගෙන හිටියා. ඉතින් දැන්ට තියෙන rumors අනුව තව අවුරුද්දක් වගේ කාලයක් ඇතුළත මේ R5 Mark II කියන කැමරා එක රිලීස් කරන්න Canon ආයතනයේ බලාපොරොත්තු වෙනවා කියලා සඳහන් වෙනවා. ඔයගොල්ලෝ දන්නවා ලබන වසරේ ප්‍රංශය පැවැත්වෙන ඔලිම්පික් තරඟාවලිය. ඉතින් මේ ඔලිම්පික් තරඟාවලියට පෙර ඒ කියන්නේ 2024 වසරේ පළමු භාගයේදී මෙන්න මේ EOS R5 Mark II කියන කැමරා එක Canon ආයතනයේ රිලීස් කරන්න බලාපොරොත්තු වෙනවා කියලා දැන්ට සඳහන් වෙනවා නිවුස් එකක්. ඒ වගේම කතා කරොත් Canon ආයතනයෙන් ඉදිරියේදී EOS R1 කියලා කැමරාවක් රිලීස් කරන්නත් නියමිතයි කියලා සඳහන් වෙනවා. හැබැයි මේ R1 එකටත් කලින් මේ R5 එකේ තිබුණු පොපියුලාරිටි එක සහ සක්සස් එකකින්ද මේ R5 Mark II කියන කැමරා එක රිලීස් කරන්න Canon ආයතනය ලෑස්ති වෙනවා කියලා තමයි දැන්ට සඳහන් වෙන්නේ. ඉතින් මේ R5 Mark II Canon EOS R5 Mark II කැමරා එකේ තව රිලීස් වෙන කාලයක් තියෙනවා. හැබැයි මේකේ අනිවාර්යයෙන්ම ෆීචර්ස් මොනවද කියලා එහෙම ඉදිරියේදී රිලීස් වෙයි. ඉතින් මේ දේවල් හම්බුන ගමන් අපි ඉදිරියේදී වත්සිව් තුලින් ඕගොල්ලන්ට මේ R5 Mark II එක ගැන විස්තර ගේන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අදදී අපි අලුත්ම Instax mini 12 කැමරා එක ගැන, ඒ වගේම Canon ආයතනයේ රිලීස් කරන්න බලාපොරොත්තු වෙන R5 Mark II එක, Nikon ආයතනයේ තාමත්ම මෑතකදී රිලීස් වෙන්න තියෙන Z8 එක වැනි කැමරාස් ගැන තියෙන rumors ගැන කතා කරා. ඉතින් ලබන සතියේදීත් අපිත් එක්ක එකතු වෙන්න CameraLK වත්සිව් තුලින් ඡායාරූපගත ලෝකේ මොනවාද තියෙන rumors සහ මොනවාද තියෙන අලුත්ම නිවස් කියලා දැනගන්න. ඉතින් ලබන සතිය හම් වෙනකන් ඔයගොල්ලෝ මතක් කරගන්න ඕන අපේ CameraLK YouTube channel එක subscribe කරලා bell icon එක click කරලා තියාගන්න අමතක කරන්න එපා. ඔයගොල්ලොන්ට අලුත්ම news අලුත්ම reviews මේ හැමදේම ගෙන්නන්න බලාපොරොත්තු වෙනවා අපේ CameraLK YouTube channel එකෙන්. ඉතින් ලබන සතිය හම් වෙනකන් සියලු දෙනාටම සුබ සතියක්.